මගේ යාළුවා මගෙන් ඇහුවා උඹට පිස්සුද අවුරුදු ගාණක් ෆයිනෑන්ස් ෆීල්ඩ් එකේ වැඩ කරලා හොඳ කරියර් එකක් හදාගෙන දැන් මේ නර්සරි ටීචර් කෙනෙක් වෙන්න දඟලන්නේ මං අහන්නේ උඹේ කොහෙද ඔළුව වැදිලා තියෙන්නේ කියලා. හැදුනොත් හොඳ කරන්න බැරි එක උණක් තමයි ඔය රට උණ කියන එක. මම මගේ කරියර් එක චේන්ජ් කරන්නේ ඇත්තටම කිව්වොත් ඔය රට උණ මට හොඳටම තිබ්බ නිසා අවසානයේදී මම ඩිසයිඩ් කරනවා මගේ කරියර් එකේ මම චේන්ජ් එකක් ගන්නවා. මම දැනගෙන හිටියේ නෑ හැබැයි මම මේ කරියර් එකේ චේන්ජ් එක ගන්නකොට ඒක හොඳ පැත්තට යයිද ඒක නරක පැත්තට යයිද කියන එක ගැන මට කිසිම අයිඩියා එකක් තිබ්බේ නෑ. හැබැයි මම මගේ කරියර් එක චේන්ජ් කරා. අවුරුදු 11ක් මම ෆයිනෑන්ස් එක්සිකියුටිව් කෙනෙක් විදියට කෝපරේට් සෙක්ටර් එකේ වර්ක් කරලා 2022 තමයි මම ඩිසයිඩ් කරන්නේ නෑ මම ටීචර් කෙනෙක් වෙන්න මගේ ක්වොලිෆිකේෂන්ස් හදාගෙන මම මගේ එක්ස්පීරියන්ස් එක හදා ගන්නවා. හැබැයි ඒකට රීසන් එකක් තිබ්බා. මම ඒක තමයි ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හදන්නේ. 2015 ඉඳන් තමයි මම ඇත්තටම කිව්වොත් ඔය රට යන එකට try කරන්නේ. ඉතින් මට ඩ්‍රීම් කන්ට්‍රීස් දෙකක් තිබ්බා. එකක් USA එකක් ඕස්ට්‍රේලියා. ඉතින් USA කියන්නේ ටිකක් බරපතල කන්ට්‍රි එකක් නේ. ඉතින් නිකන් තියෙන ප්ලැට්ෆෝම් එක ග්‍රීන් කාඩ් ප්ලැට්ෆෝම් එක. ඉතින් මම 2015 ඉඳන් ගිය අවුරුද්ද වෙනකම්ම ওই ග්‍රීන් කාඩ් එකට මම try කරනවා. ඉතින් ඔය ඕස්ට්‍රේලියා කියලා කියන්නේත් මම යන්න බලාගෙන හිටපු එක කන්ට්‍රි එකක්. ඉතින් 2018 දී ඔන්න මට එනවා ඕස්ට්‍රේලියා යන්න ආසාවක්. ඉතින් මම ඒක ගැන full research එකක් දාලා ඒජන්ට්ස් ලව ගිහිල්ලා හම්බ වෙලා ඔක්කොම විස්තර කතා බහ කරගත්තට පස්සේ මට තිබ්බේ එකම ඔප්ෂන් එක ස්ටුඩන්ට්. මම ස්ටඩීස් කරලා තිබ්බනේ අවුරුදු ගාණකින්. ඉතින් මට ලොකු ස්ටඩි ગેප් එකක් තිබ්බ නිසා මට ඒකට එලිජිබිලිටි එකක් නැහැ කියලා ඒගොල්ලෝ කිව්වා. ඔය රට යන එක ගැන මගේ හස්බන්ඩ් එක්කත් ඩිස්කස් කරනකොට මගේ හස්බන්ඩ් ඇත්තටම පොඩ්ඩක්වත් කැමති කෙනෙක් නෙමෙයි රට යන්න. එයාගේ කැමැත්ත තිබ්බේ ලංකාවේ ඉඳගෙන එයාගේ කරියර් එක එයා ඉස්සරහට අරගෙන ලංකාවේ සෙටල් වෙන්න. හස්බන්ඩ්ට පොඩි හරි ඉන්ට්‍රස්ට් එකක් තිබ්බනම් තිබ්බේ ඕස්ට්‍රේලියාව වලට විතරයි. ඒකත් රීසන් එක උනේ එයා චාටඩ් කරන නිසා එයා කිව්වා ඔපචුනිටිස් සාමාන්‍යයෙන් චාටඩ් පැත්තට තියෙනවා ඕස්ට්‍රේලියාව වල. ඒ වගේම PR එකකට දාන්න උනත් ওই චාටඩ් පැත්තට ලොකු පොයින්ට්ස් ප්‍රමාණයක් ඇඩ් වෙනවා කියලා. ඉතින් මම අප්‍රෝච් කරා මගේ හස්බන්ඩ්ව ස්ටඩීස් පැත්තට දාන්න. ඉතින් එතනදී මට තේරුණා මගේ හස්බන්ඩ් එච්චර ලොකු කැමැත්තක් නැහැ මේ මට තියෙන උවමනාව එයාට ඇත්තටම කිව්වොත් නැහැ කියලා. ඉතින් එහෙම කියලා මගේ හීනේ මට give up කරන්න බැරි නිසා ෆයිනලි මම ඩිසයිඩ් කරනවා මම මේකට try එකක් දෙනවා මගේ තියෙන capacity level එකකින් කියලා තමයි මම ඇත්තටම කිව්වොත් ওই රට යන එකට ඔන්න බැහැලම try එක දෙන්න පටන් ගන්නෙ. ඉතින් 2020 දී ඔන්න මම දකිනවා ඕස්ට්‍රේලියාව වලට ලංකාවෙන් ගියපු අක්කා කෙනෙක්. එයාගේ YouTube channel එකක් කරහා මම දකිනවා එයා ලංකාවේ early childhood educator කෙනෙක් විදියට study කරලා එයාට job opportunity එකක් හම්බ වෙලා එයා ඕස්ට්‍රේලියාව වලට ගියපු YouTube කියන්නේ series එකක් තමයි videos 3-4ක් වගේ තමයි ඒකේ තිබ්බේ. ඒ series එක මම දකිනවා. මේක දැක්කට පස්සේ මට අර හිතේ යටපත් වෙලා තිබ්බ ආසාව ඔන්න ආයෙ ඇති වෙනවා ඕස්ට්‍රේලියාව වලට try කරන්න. ඉතින් මම ওই videos දැකලා ඉවරලා මම ඊට පස්සේ ලංකාවේ ඉන්ටර්නෙට් එකෙන් search කරලා බැලුවා මොනවද අපිට study කරන්න තියෙන places කියලා. but මට ඇත්තටම කිව්වොත් එහෙම හම්බ වුණේ නැහැ. ඉතින් 2020 ඊළඟට covid වලට හිර වුණා. ඊට පස්සේ 2021 දී covid වලට හිර වුණා. ඔය කාලේදී දැන් මට මේ රට යන උණ කියන එක ආයි ඔළුවේ උඩටම ගහලා තිබ්බා. 2021 මැයි වලින් පස්සේ වගේ මොන්න මම මගේ CV එක හදලා ඉවර වෙලා මම ඔන්න UK, Australia, Canada, New Zealand, Middle East මේ කියන හැම country එකකම job opportunities internet එකෙන් හොය මම finance executive කෙනෙක් විදියට වැඩ කරපු නිසා ඒකට related CV එකක් හදලා ඉවරලා මම දැන් ඔය තියෙන opportunities හැම එකකටම දාන්න පටන් ගත්තා. දවසට 30 40 සමහර වෙලාවට මම CVs දාලා ඇති. හැබැයි මගේ ඔළුවේ තිබ්බ දෙයක් තමයි මම රටකට යනවා නම් මම ස්ටඩීස් පැත්තෙන් යන්නේ නැහැ. මොකද ඒකට හේතුව ඔය ෂෝ මනි එකට පෙන්නන්න තරම් මට ඇබිලිටි එකකුත් නැහැ. රටට ලෝකෙට ණය වෙලා ෂෝ මනි එකක් අරගෙන මගේ account එකේ දාලා ඉන්ට්‍රස්ට් ගෙවලා හරි එහෙම නැත්නම් අම්මගේ තාත්තගේ ඉඩම් කඩම් උගස් තියලා එතන මොනවා හරි කරලා අන්නේ එහෙම රටින් එළියට යන්න ස්ටඩීස් වලට යන්න මට එහෙම මානසිකත්වයක් තිබ්බේ නැහැ. දවසක් මගේ ඔෆිස් එකේ මගේ කලීග් කෙනෙක් මට කිව්වා මචං ටීචින් පැත්තට ඒජ් කෙයාර් ගිවර්ස් ලට මාර විදියට ඔපචුනිටිස් තියෙනවා අපේ ප්‍රොෆෙෂන්ස් වලට නම් අපිට එච්චර සෙට් වෙන්නේ නැහැ හලෝ පිට රටවල් වල ජොබ් ගොඩක් වෙලාවට අර වගේ පැති වලට තමයි ලොකු ඩිමාන්ඩ් එකක් තියෙන්නේ කියලා ඔන්න දැන් කිව්වා. ඕක කිව්වට පස්සේ මම නිකන් එක්ස්පෙරිමන්ට් එකකටත් වගේ early childhood educator පැත්තට මගේ CV එක හදලා ඉවර වෙලා මම දානවා කියලා මම ඉන්ටර්නෙට් එකෙන් ඔක්කොම විස්තරත් හොයලා මම CV එකක් ක්‍රියේට් කරලා මම jobs vacancies බල ඔය වගේ countries කීපයක් බේස් කරලා ඉවරලා මම මගේ CVs ටික යවන්න ගන්නවා. ඊට පස්සේ මට නොහිතපු විදියට මට ඔන්න reply එකක් එනවා Middle East International School එකකින් ඔය කියන teaching වලට interview process එකට join වෙන්න කියලා Zoom link එකකුත් එවනවා. දැන් මගේ හිත guilty මම එහෙම එකක් කරලා නැහැ. මම මේ නිකන් එක්ස්පෙරිමන්ට් එකක් විදියට මේක කරේ. ඔන්න මට ඒකට මෙහෙම reply එකක් ආවා කියලා. මං ඊට පස්සේ ඒකට යන්නේ නැහැ. ඒක ඔහොම වෙලා සති 3කට පස්සේ වගේ ඔන්න මට කැනඩා වලින්
මැනිටෝබා වලින් මම දාපු ඊමේල් එකකට මට රිප්ලයි එක එවනවා. ඒත් Zoom meeting එකකට ඉන්ටර්විව් process එකට එන්න කියලා ඉවර වෙලා. දැන් මට හිතාගන්න බෑ මට සතුටයි ඒ වගේම අනිත් පැත්තට දුකයි දෙකම තිබ්බා. සතුට තමයි මේකට රිප්ලයි එකක් තිබ්බා කියන එක. දුක තමයි ඇක්චුවල් මට එහෙම ක්වොලිෆිකේෂන් එකක්වත් නැහැ. අපරාධේ මම ඒ පැත්ත ස්ටඩි කරලා තිබ්බනම් මම දන්නේ නැහැ ඒක ඇත්තටම කිව්වොත් ස්කෑම් එකක්ද මොකක්ද කියලා. හැබැයි මට හිතුණා මම ඒක ඉගෙනගෙන තිබ්බනම් ඒක ස්කෑම් එකක් නොවුනනම් අඩුම තරමේ මට ඉන්ටර්විව් එකකට ෆේස් කරන්න හරි මට ඇබිලිටි එකක් තියෙනවනේ කියන එක ගැන මට රිග්‍රෙෂන් එකක් තිබ්බා. ඉතින් ඒකත් මේන් රීසන් එකක් වුණා EC කෙනෙක් විදියට මගේ කරියර් එක චේන්ජ් කරන්න ඕනේ කියලා හිතුණා. ඉතින් 2022 මුල මගේ ඔන්න හස්බන්ඩ් කිව්වා දැන් රටවල් එක එක ඒවා බලනවා එකක්වත් හරියන්නේ නැත්නම් ඔයාට දැන් රට යන්න ඕන නම් මොකක් හරි එක කන්ට්‍රි එකක් ફોකස් කරලා හරියට ඉන්ෆර්මේෂන්ස් ගැදර් කරලා ඉවරලා ඔයා try එකක් දෙන්න කියලා. ඊට පස්සේ තමයි මම මගේ ඉන්ස්ටිටියුට් එක හොයාගෙන ඉවර වෙලා ඒගොල්ලොත් එක්ක ගිහින් කතා කරලා මම ඒගොල්ලන්ට කිව්වා මම මෙහෙම රට යන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒකට රිලේටඩ් කෝස් එකක් තමයි මම කරන්න හිතාගෙන ඉන්නේ කියලා. එතකොට ඒගොල්ලෝ මට කිව්වා ඕස්ට්‍රේලියන් කෝස් එකක් වෙනම තියෙනවා. තව ජෙනරල් කෝස් එකකුත් තියෙනවා. හැබැයි ජෙනරල් කෝස් එක කරපු එක්කෙනා කැනඩාවට ගියපු එක්කෙනෙක් එයාගේ ක්‍රෙඩෙන්ෂියල් ඉවැලුවේෂන් එක මට ඒගොල්ලෝ පෙන්නුවා. ඉතින් ඊට පස්සේ මම තව ටිකක් රිසර්ච් කරලා බලලා ඉවරලා ෆයිනලි මම ඩිසයිඩ් කරගත්තා මම මේ ඉන්ස්ටිටියුට් එකෙන් මගේ කෝස් එක කරනවා කියලා. කන්ට්‍රීස් කිහිපයක් මම එකට අරගෙන ඉවරලා ෆයිනලි මම ඇනලිසිස් එකක් කරලා ඉතින් ෆයිනලි මම කැනඩාව තෝරගන්නවා. කැනඩාව තෝරගත්තේ මට රීසන්ස් හතරක් තිබ්බා. පළවෙනි රීසන් එක තමයි මම කලින් දාපු ඊමේල් එකකට ජොබ් ඔපචුනිටි එකක් විදියට ආපු එකක්. දෙවෙනි එක තමයි ඉන්ස්ටිටියුට් එකෙන් ඕල්රෙඩි කැනඩා වලට ගියපු කෙනෙක් කරගත්ත ක්‍රෙඩෙන්ෂියල් ඉවැලුවේෂන් එක මගේ S දෙකෙන්ම දැකපු එක. තුන්වෙනි එක තමයි PR pathway එක අනිත් countries එක්ක compare කරනකොට මෙහි length එක අඩුයි කියලා හිතිච්ච එක සහ හතරවෙනි එක තමයි මගේ අක්කත් ඒ වෙනකොට already කැනඩාවේ හිටපු එක්කෙනෙක් නිසා. ඉතින් ඔය හතර මම බලලා ඉවර වෙලා finally මම decide කරගන්නවා මම stick වෙනවා කැනඩාවට තමයි මම එහෙම වුණොත් try කරන්න කියලා. ඉතින් කැනඩාව මම finalize කරගත්තට පස්සේ මම ඒකේ හැම පැත්තක්ම හොයන්න ගත්තා. PR එකකට යනවා නම් out of the country කොහොමද PR එකකට apply කරන්නේ? rural පැත්තකට දානවා නම් කොහොමද කරන්නේ? ජොබ් ඔපචුනිටි එකක් ගන්නවා නම් කොහොමද ඒ විදිහට කරගන්නේ ස්ටඩීස් වලට යනවා නම් කොහොමද තියෙන ඔප්ෂන්ස් මොනවද තියෙන බෙනිෆිට්ස් මේ වගේ ලොකු ඇනලිසිස් එකක් කරලා ඉවර වෙලා මම මගේ කෝස් එක ඔය වෙනකොට ඔන්න කරන්න පටන් ගත්තා 2022 මාර්තු වල මගේ කෝස් එක මම කරලා IELTS උත් ඔක්කොම කරලා ඉවර වෙලා තියෙද්දි මට ජොබ් ඔපචුනිටි එකක් කැරකිලා ආවේ. ඉතින් ඒ ජොබ් ඔපචුනිටි එක මේ පැත්තෙන් කැරකිලා එනකොට මගේ පැත්තෙන් වෙන්න ඕන දේවලුත් මම හරියට කරගෙන තිබ්බ නිසා මට ඒකට මේක කලප ගන්න පුළුවන් වුණා. ඉතින් ඔහොම තමයි මම මගේ කරියර් චේන්ජ් එක කරේ. කැනඩාවට ආවට පස්සේ මගේ උණ නම් හොඳටම හොඳ වුණා. ඉතින් at the end මට ඔයගලන්ට කියන්න තියෙන්නේ never give up on your dreams.